අර හරි ෂෝයි. ඒ චපලි බොටෙන් එන්න බෑ. අර ඒ ඔය ආතල් ගන්න අර බලපන්. ඇයි මොකද වෙලා තියෙන්නේ? කමෙන්ට් වල මොනවද කියන්නේ? උඹ ගැන මොනවද දන්නේ නෑ නේ. ඇස් පුකේ එනවා. කෝ? කෝ සචිනි අප්පට සිරිගජ. මෝඩ එකයි කියවන්න එපා ඉතින් ඒක තවත්. ඒ මියුට් කරන්නද? නේ හොල්මන් ගේම්. මොකක්ද දන්නත් නෑ නේ සීන් එක. ඔව්. මේ අර එදා මම අපිට කිව්වා ලයිව් එක අර මං දන්නා මං දන්නා මං දන්නා. අන්නේ ඔය ඒකේ හිටපු එකෙක් ඔය අනිවාර්යෙන් පළවෙනි එක දැන්. හරි හරි හරි. මේ හෙලෝ. ඔව්. මේ එකයි ගහන්න බං අපිට. දැන් මං හොඳට පත්තු වෙලා thank you කියලා. සුපිරි ඒවා. ඉතින් උඹට මොකද? ඔය ඉතින් අදාළ පුද්ගලයා දැනගන්න. අර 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 ඔයි ඔයි. ඇයි? බා බං උක නවත්තන්න දැන් ඉතින්. මොකක්ද දාලා තියෙන්නේ? අර අර ආයි දන්නවා බං CMC තමයි හිටියේ බං ලයිව් එකේ ලෝ එතන. CMC මාව ඉඳන්කෝ. තමයි ඇහුවේ මං හිතන්නේ. අර මෝඩ ගෑණි කිව්වනේ බං මෝඩ වගේ. ශිෂ්. සාකච්ඡාවක යෙදෙමින් ඉන්නේ. කාත් එක්කද? දැන් ආයෙ නම කිව්වොත් ආයෙ අරුන් දානවා. ඒක මේ මට පේන යන කමෙන්ට් වල යනවා. නෑ නේ. ඔව් ටිකක් යනවා නේ. මේ මුගේ ලයිව් එකේ හරිද මේ මම නිකන් ප්ලේ කරන්න ගියා. දැන් ඔක්කොම උන් ඒක දාන්නේ. මොකෙක් හරි එකෙක් එදා ඔයාගේ ලයිව් එකේ හිටපු එකෙක් ඉඳලා තිනවා මේකේ. ඉන්නවා මේකේ. ඌ දැම්මට පස්සේ දැන් ඒක දැකලා අනිත් ඔක්කොම උන් මේ පැනල් රෙබෙල් ආ මචං දැන් තව එකක් එන්න යන්නේ. නෑ නේ. වාසියක් දෙක. වාසියක් කියන්නේ ඔය උඹලා කරපු වැඩේ හින්දා තමයි හොඳේ. නෑ මං මොකද්ද යකෝ කරේ? උඹලා උඹලා මං මොකද්ද කරේ? ලයිව් එකේ ඉන්න පරදේශ ඒ ඔයි ඔක්කොම එකතු මං මොකද්ද යකෝ ලයිව් එකේ දාපු කමෙන්ට් එක විතර මං කිව්වේ. අන්න CMS CMC ආය ඇවිල්ලා. CMC උඹ හින්දා තමයි මේ විපත්ති වට වෙන්නේ. F එකම් පේජ් කමෙන්ට් එකක් හින්දා බෑ ෆ්‍රී ෆයර් එකේ දාලා බෑ හොල්මන් ගේම්. කමෙන්ට් එකක් හින්දා විදුරුණ හරියක්. ඒ ඔව් හුත්තෝ ඇත්තට ඈ.